අද ජනවාරි මාසේ 24 වෙනිදා. ජනවාරි මාසේ ඉවර වෙන්න අදත් එක්කන් හරියටම තියෙනවා දවස් 8ක්. ඔය ස්පෙෂල් වීඩියෝ එකක්. රීසන් එක ඔයාගේ කමෙන්ට් එක. කමෙන්ට් එක තමයි ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සක්සස් වෙන්න කොච්චර ලොකු කාලයක් යනවද? මම ඔකට දෙන රිප්ලයි එක ජනවාරි මාසේ ඉවර වෙන්න තව දවස් 8ක් තියෙනවා. මම කියනවා ඔයාට ජනවාරි මාසේ ඉවර වෙන්න කලින් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සල්ලි හොයන තැනට මම ගේනවා. ප්‍රොසෙස් එක ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න ලැහැත්ති. ඔයා ලැහැත්තිද ජනවාරි මාසේ ඉවර වෙන්න කලින් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සල්ලි හොයන තැනට එන්න. දවස් 8ක චැලෙන්ජ් එකක්. අනිවාර්යෙන් වැඩකද ඔයා ඉන්නේ? වැඩක ඉන්නව නම් විනාඩි 10කට නවත්තලා මම මේ කියන ප්‍රොසෙස් එකේ ඔයාට යන්න පුළුවන්ද දවස් 8ක් ඇතුලේ ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්ද කියන දේ ඔයාට මේ විනාඩි 10 ඇතුලේ තීරණය කරන්න පුළුවන්. මොකක්ද ප්‍රොසෙස් එක? ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. මාස්ටර් කොර්සස් වලට ඩිස්කවුන්ට් එකක් ලොන්ච් කරා. ඒ ඩිස්කවුන්ට් එක තියෙන්නේ තව දවස් 2යි. ජනවාරි මාසේ දෙන අවසාන ඩිස්කවුන්ට් එක විදිහට. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කොර්සස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඔයාලට පුළුවන් අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මෙන්න මේ මාස්ටර් කොර්සස් එක ජොයින් වෙන්න. ප්‍රොසෙස් එක ගැන කතා කරද්දී මම මේ වෙද්දින් හිතනවා ඔයා දන්නවා ඇති ක්‍රිප්ටෝ කරන්සි ගැන. හරි. ක්‍රිප්ටෝ කරන්සි වල එහෙම නැත්නම් අපි ක්‍රිප්ටෝ කරන්සි ගැන කතා කරද්දී අපිට අමතක කරන්න බැරි මාකට් ප්ලේස් එකක් එහෙම නැත්නම් කන්සෙප්ට් එකක් තමයි NFT. NFT ගැන කතා කරද්දී අපි NFT සේලින් එහෙම නැත්නම් NFT වල earning ගැන කතා කරද්දී අපි කතා කරනවා ඉන්ටීරියම් මෙයින්ලි. හරි. ඉන්ටීරියම් ගැන කතා කරද්දී හොඳට මතක තියාගන්න ලංකාවේ කට්ටිය නම් ඉන්ටීරියම් එකක් මේ වෙද්දී ගත්තට පස්සේ ලංකාවේ මුදලින් ගත්තොත් 5,94,000 එහෙම නැත්නම් ලක්ෂ 6කට ආසන්නයි ඉන්ටීරියම් එකක්. US ඩොලර්ස් වලින් ගත්තොත් ඩොලර්ස් 1631ක් වෙනවා එක ඉන්ටීරියම් එකක්. ඕපන් සී එක වෙන්න පුළුවන් NFT සෙලින් බිස්නස් එක ඇතුලේ ඔයාලට ගිහිල්ලා බැලුවොත් ඒ වගේ කරන්සි එක ඉන්ටීරියම් වලින් තමයි තියෙන්නේ. ඉන්ටීරියම් 3.9 කියන්නේ ඉන්ටීරියම් 4ක්. ලංකාවේ මුදලින් ගත්තොත් එහෙම නැත්නම් එක ඉන්ටීරියම් එකක් ලක්ෂ 6ක් වෙනවා නම් චුට්ටක් ඔයා වැඩි කරලා බලන්න මේ වගේ ප්‍රයිස් එක. මේ වගේ ප්‍රයිස් එක වැඩි කරලා බලනවා වගේම ඕපන් සී එකේ මේ වෙද්දින් ඔයා වැඩ කරන කෙනෙක් නම් මේ වෙද්දින් මේ දවස්වල තියෙන ට්‍රෙන්ඩ් එක ඔයාට ටච් වෙලා තියෙන්න ඕනේ. මම කිව්වා දවස් 8ක් ඇතුලේ මේ සක්සස් වෙන්න යන ප්‍රොසෙස් එක කියන්නේ. මොකද්ද ට්‍රෙන්ඩ් එක ටච් වුණා නම් ඔයාට මේ වෙද්දින් හරි. ට්‍රෙන්ඩ් එක ගැන කතා කරද්දී ට්‍රෙන්ඩින් වෙන කලෙක්ෂන්ස් ඔයාට ඕන තරම් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඕපන් සී එකට ගියාට පස්සේ පළවෙනි කලෙක්ෂන් එක ඔයාට ගියාට පස්සේ මේ කලෙක්ෂන් එකේ මම මේ ටෙස්ටර්නුත් කතා කරා මේ කලෙක්ෂන් එක කන්සිස්ටන්සි ට්‍රෙන්ඩින් වෙනවා. කන්සිස්ටන්සි ට්‍රෙන්ඩින් වෙනවා වගේම මම මේ කතා කරන කලෙක්ෂන්ස් මේ කලෙක්ෂන් එක හෝ වේවා එහෙම නැත්නම් මේ වගේ ඕන තරම් ට්‍රෙන්ඩින් වෙන කලෙක්ෂන් හම්බ වෙනවා වගේ මේ කලෙක්ෂන් එකේ ඔයාට පෙනුනේ නැති කොමන් සීක්‍රට් එකක් මම අද කියනවා. ඒ කොමන් සීක්‍රට් එක ඇතුලේ තමයි ඔයාගේ සක්සස් එක දවස් 8ක් ඇතුලේ ගන්න පුළුවන්. හරි. සක්සස් එක හරි. ඔයා දන්නා මේ වෙද්දින් ඕපන් සී එක හෝ වේවා එහෙම නැත්නම් NFT කලෙක්ෂන් එකක්. NFT කලෙක්ෂන් එකක් ගත්තට පස්සේ NFT ත් එක්කන් අපිට රිලේටඩ් වෙනවා මොකද්ද? Twitter account එක. Twitter account එක ඇතුලේ තමයි NFT එකේ ඩිමාන්ඩ් එක තීරණය වෙන්නේ. Twitter account එක කොච්චර දුරට grow වෙලා තියෙනවද ලස්සන audience එකක් ඉන්නවද කියන දේ මත NFT එකේ තියෙන ඩිමාන්ඩ් එක එහෙම නැත්නම් NFT එකට තියෙන selling capacity තීරණය වෙනවා. selling capacity තීරණය වෙනවා වගේම ඔයා ගියාට පස්සේ මේ තමයි දෙවෙනි කලෙක්ෂන් එක. දෙවෙනි කලෙක්ෂන් එකේ ඔයාට ගියාට පස්සේ ලොකු selling process එකක්, ලොකු sales history එකක් මෙන්න මේ collections වලට තියෙනවා. මේ කට්ටිය ඔයාට ගියාට පස්සේ identify වුනේ නැද්ද? එහෙම නැත්නම් මේ වෙද්දින් NFT එහෙම නැත්නම් ඕපන් සී එකේ ට්‍රෙන්ඩින් වෙන කලෙක්ෂන්ස් ට්‍රෙන්ඩින් වෙන කලෙක්ෂන් වලට ගියාට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි වෙන්න ඕන කොමන් කැරක්ටර් එක මොකක්ද? පළවෙනි කලෙක්ෂන් එක මේ කලෙක්ෂන් එකේ ඔයාට ගියාට පස්සේ ගිහිල්ලා බලන්න මම කියන දේම කරන්න ඕනේ නෑ.
ඔයාට තීරණය කරන්න පුළුවන් මම මේ කියන කතන්දරෙත් එක්කන් ඔයාට මේ මැච් එක ගහන්න පුළුවන්ද. හරි. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න මේ කලෙක්ෂන් එකට. මේ කලෙක්ෂන්ස් වල කොමන් කැරක්ටර් එක මොකද්ද? කොමන් කැරක්ටර් එක තමයි මේ කලෙක්ෂන් වල චේන්ජස් නැහැ. ඔයා ගිහිල්ලා බැලුවොත් ඔයා ගිහිල්ලා බලන්න මේ කලෙක්ෂන් එකේ එකම ඉන්ටීරියම් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක නෙමෙයිද චේන්ජ් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් එකම ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක එහෙම නැත්නම් කලර් එක නෙමෙයිද චේන්ජ් කරලා තියෙන්නේ. ඔයාට ගිහිල්ලා බැලුවොත් මේ කලෙක්ෂන් එකේ ඔයාට ගියාට පස්සේ එකම ඉමේජ් එකේ මෙන්න මෙතන තියෙන නම්බර් එක විතරයි නේද වෙනස් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ කලෙක්ෂන් එකේ ගියාට පස්සේ එකම කලෙක්ෂන් එක එකම ඉමේජ් එකේ කලර් එක විතරයි නේද චේන්ජ් කරලා තියෙන්නේ. මෙතනට ගියාට පස්සේ ඒකත් ඒ සිනාරියෝ එකමයි. ඒ සිනාරියෝ එක තමයි එකම ඉමේජ් එක ඇතුලේ එයා කලර්ස් එක චේන්ජ් කරනවා. මේකට ගියාට පස්සේ එක අයිටම් එකයි. ඒ අයිටම් එක ඇතුලේ වොලියුම් එක ලොකු වොලියුම් එකක්. මෙතනට ගියාට පස්සේ එක අයිටම් එකයි. ඒ අයිටම් එක ඇතුලේ වොලියුම් එක ලොකු වොලියුම් එකක්. එතකොට අපි කරන්න ඕන දේ ගිහිල්ලා බලන්න පුළුවන්. අයිඩෙන්ටිෆයි කරගන්න මේ කොමන් කැරක්ටර් එක. කොමන් කැරක්ටර් එක වගේම ඔයාට අද කරන්න තියෙන දේ දවස් 8ක් ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම් යූස් කරන්න මේ ටූල් එක. මොකද්ද මේ ටූල් එක? මේ තියෙන්නේ එක ඉමේජ් එකක්. මේ ඉමේජ් එක මේ ටූල් එකට ඇඩ් කරාට පස්සේ ඒක ඇනිමේෂන් එකක් වෙනවා. ඇනිමේෂන් එකක් වුණාට පස්සේ ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් මම කියන්නේ සක්සස් වෙන්න ඕනේ නම් මේක තමයි සීක්‍රට් එක. එනවා ඔයා ඕපන් සී එකට. ඕපන් සී එක ඇතුලේ මම දැක්ක කමෙන්ට් එකක් දාලා තියෙනවා. ඕපන් සී එක ඇතුලේ සෙලින් ප්‍රොසෙස් එක චුට්ටක් අපිට කතා කරන්න. හරි. සෙලින් ප්‍රොසෙස් එක විනාඩියෙන් කතා කරලා විනාඩි 10න් කතා කරලා එහෙම නැත්නම් විනාඩි 20කින් ඉවර කරන්න බැරි ප්‍රොසෙස් එකක් තියෙනවා. ඕපන් සී එකේ සෙලින් ප්‍රොසෙස් එක කවුරු හරි දන්නේ නැත්නම් මෙන්න මෙතන කතා කරලා තිනවා NFT මාස්ටර් කෝස් එක ඇතුලේ කිසිම වලකිරීමක් නැහැ. ඔයා දන්නව නම් කරන්න පුළුවන්. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් NFT එහෙම නැත්නම් ඕපන් සී එක ඇතුලේ සෙලින් ප්‍රොසෙස් එක මෙතනදී කතා කරලා තිනවා පැය 7ක්. ඕපන් සී එක ඇතුලේ ජෙනුයින් සෙලින් ප්‍රොසෙස් එකකට යනවා නම් පැය 7කට එහා ඔයා ලර්න් කරන්න ඕනේ. මෙතන කතා කරලා තිනවා සම්පූර්ණයෙන් NFT A to Z. දන්නේ නැති කෙනෙක් NFT A to Z සේල් කරන ප්‍රොසෙස් එක එහෙම නැත්නම් ක්‍රියේට් කරන ප්‍රොසෙස් එක ක්‍රියේට් කරලා earn කරපු සල්ලි ලංකාවට ගන්න තැන වෙනකන් A to Z කතා කරලා තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ. චුට්ටක් ගිහිල්ලා බලන්න පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. මෙන්න මේ මාස්ටර් කෝස් එකේ ඒ ටික ඔයා ලර්න් කරා නම් ඔයා එන්න ඕපන් සී එකට. ඔයාගේ කලෙක්ෂන් එක ඔයා ක්‍රියේට් කරන්න. කලෙක්ෂන් එක ක්‍රියේට් කරනවා වගේම ඔයා කලෙක්ෂන් එකට රිලේටඩ් වෙන විදිහේ ඔයාගේ Twitter account එක එහෙම නැත්නම් Twitter account එක build up කරන එකේ responsibility එක Twitter account එකක් ක්ෂණිකව build up කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ හැකියාව මත හෝ මට ඒ secret එක YouTube එක ඇතුළේ කියලා දෙන්න විදිහක් නැහැ. ක්ෂණිකව ඔයාට පුළුවන් නම් ඔයාගේ Twitter account එකේ audience එක හදාගන්න. ඔයාට ගියාට පස්සේ හැම collection එකම තියෙන common character එක තමයි Twitter account එක. Twitter account එක ඇතුලේ තමයි genuine audience එකක් තියෙන්නේ. ඒ audience එකත් එක්කන් තමයි NFT එකේ තියෙන demand එක තීරණය වෙන්නේ. ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාගේ Twitter account එක ready නම් ඔයා OpenSea එක ඇතුලේ collection එක ready නම් ඔයාට පුළුවන් OpenSea එක ඇතුලේ unlimited earn කරන්න within 8 days. තීරණය වාගතේ අද ගියොත් ඔයාට මේක ඇතුලේ සක්සස් වෙන එක මේ දවස් 8ට මහ ලොකු අමාරුවක් වෙන්නේ නැති වෙයි. ඇත්තටම මොකද්ද මේ ටූල් එක? හරි. මේ ටූල් එකේ නම එහෙම නැත්නම් මේ ටූල් එකට යන්න. මේ ටූල් එකේ නම Leopix. leopix.com. Leopix එකේ ගියාට පස්සේ ඔයාට totally free account එකක් හදාගන්න පුළුවන්. account එකක් හදාගන්නා වගේම account එකක් හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට account එක තියෙයි. මෙන්න මෙතනින් upload කියන section එක තියෙනවා. upload කියන section එකට ඔයාට පුළුවන් එක image එකක් එහෙම නැත්නම් තෝරගන්න. මොකද මේ කට්ටිය මේ විදිහට collection එක maintain කරද්දී අපිට පුළුවන් මේ වගේ collection එකක් මේක through හදාගන්න. image එක තෝරගන්නවා. image එක තෝරගෙන මෙන්න මෙතන තියෙනවා upload කියන button එක. upload කියන button එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට මේකට ඇඩ් වෙනවා. Leopix එකට ඇඩ් වුණාට පස්සේ ඔයාට පුළුවන් මේකේ animations ඔයාට පේනවා නැති length එක මෙතන හදන්න පුළුවන්. length එක තප්පර කීයද? length එක හදනවා වගේම animation style එක ඔයාට හදන්න පුළුවන්. animation එහෙම නැත්නම් motion එක හදන්න පුළුවන්. amount of motion
මේ වගේම ෆෝකස් පොයින්ට් එක හදන්න පුළුවන්. ගිහිල්ලා මේවා මහ ලොකු දේවල් නෙමෙයි ඇඩ්ජස්ට් කරලා බලන්න ෆෝකස් පොයින්ට් එක. එහෙම නැත්නම් ඒ ටික ඇඩ්ජස්ට් කරලා බලලා මෙන්න මෙතන ෂෙයා කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාට ඕන එහෙම නැත්නම් GIF image එකක්ද MP4 වීඩියෝ එකක්ද එහෙම නැත්නම් මොකක්ද කියන දේ මත ඔයා ඩවුන්ලෝඩ් කරගෙන මම කියන්නේ සරලයි පහසුයි තීරණය වාගතේ NFT කියන process එක ඇතුලේ ගිහිල්ලා මම කියනවට ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මම කියන මේ දේ NFT එහෙම නැත්නම් මේ OpenSea එක ඇතුලේ වෙනවද? OpenSea එක ඇතුලේ වෙනවද කියන දේ ගිහිල්ලා බලන්න. trending list එකේ තියෙනවා 10ක්. ඔය 10ෙම තියෙන common character එක තමයි. එකම character එක පොඩි changes එකක් collection එකට දානවා. selling process එක. ගියොත් ඔයාට identify වෙයි. ලොකු දේවල් මම අද කතා කරන්නේ නැහැ. දවස් 8ක් ඇතුළේ ඔයාට success වෙන්න ඕනේ නම් මම දැකපු දේ එක ඉන්ටීරියම් එකක් ලක්ෂ 6යි නම් ඔයාගේ earning potential එක ඔයා තීරණය කරන්න ඔයා දවසට කොච්චරක් earn කරනවද මේම දවස් 8 ඇතුළේ ඔයා කොච්චරක් earn කරනවද success වෙන්න හරි process එක ඇතුළේ අපි genuine විදිහට වැඩ කරනවා නම් success වෙන්න මහ ලොකු අමාරු නෑ තීරණය වාගතේ තීරණයක ඔයාගතේ වගේම SL online bro ඉන්නවා ඔයාගේ ඕන support එකකට බහින්න NFT වලට genuine විදිහට success වෙන්න පුළුවන් වෙයි ඒ වගේම ලොකු දේවල් කතා කරන්නේ නැහැ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා SL online blog recommendations first recommendation එක YouTube channel එකක් කරන්න පටන් ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් පටන් ගන්න second recommendation එක selling කියන process එකේ dropshipping business එක හරියට කරන්න ඕනේ නම් A to Z master course එක ඇතුලේ third option එක affiliate marketing ගැන කතා කරන්න ඉස්සරින් social media marketing course එකේ තියෙනවා A to Z ඔන්න ඔය social media grow කරන tips ටික බලන්න පුළුවන් Facebook එක YouTube එක Instagram එක Twitter ඒ social media අපිට grow කරන්න පුළුවන් නම් සල්ලි හොයන්න පුළුවන් කියන දේ තර්කයක් නැහැ. fourth step එක freelancing කියන්නේ freelancer business එක freelancer කෙනෙක් වෙන විදිය. 5 Upwork වල skill තියෙනවා නම් sale කරන විදිය. A to Z මෙතන කතා කරලා තියෙනවා. graphic designing skill එක මෙතන හදලා තියෙනවා. තමන්ගේ website එක හදාගන්න process එක මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එක NFT ගැන A to Z කතා කරලා තියෙනවා. කිසිම බලකිරීමක් නැහැ. කැමති කෙනෙකුට විතරක් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ master course වල link එක video එකේ description එකේ ඇති. learning. ඔයා කොච්චර දුරට learn කරනවද? ඒක තීරණය කරයි ඔයා කොච්චර දුරට earn කරනවද කියන දේ. මම කියන දේ පිළිගන්න පුළුවන් සමහර වෙලාවට පිළිනොගෙන ඉන්න පුළුවන්. ඇත්ත ඒක කරන්න දෙයක් නැහැ. සබ්ජෙක්ට් එක දන්නව නම් විතරයි මේ ෆීල්ඩ් එක ඇතුලේ වාට earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕන කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee. එන ෆීල්ඩ් එක මොකද්ද? ෆීල්ඩ් එක ඇතුලේ මම guarantee කරලා success කරනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා වීඩියෝ එකේ description එකේ තියෙන. මෙන්න මේ master courses වලට අද ඔයාලට join වෙන්න discount එක තව දවස් දෙකක් තියෙනවා. කැමති නම් discount price එක ඇතුලේ ඔයාලට පුළුවන් ඇවිත් join වෙන්න. ඒක ස්පෙෂලි මතක් කරනවා. within 8 days ඔයාගේ success එක එහෙම නැත්නම් ඔයාලට success වෙන්න ඕනේ නම් මම මේ කිව්ව tips එකත් එක්කම එන්න පුළුවන් OpenSea එකට. OpenSea එකට ඇවිල්ලා ඔයාගේ success story එක ඔයාට ලියා ගන්න පුළුවන්. තීරණය ඔයාගේ අතේ. success වෙනවද නොවෙනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා. ඔයා වැඩ කරනවද නැද්ද කියන දේ මත. වැඩ කරනවා නම් මේ field එක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. චුට්ටක් ගිහිල්ලා බලලා තීරණය කරලා වැඩේට බැස්සොත් මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් කමෙන්ට් කරන්න. SL online bro. ඔයාගේ කමෙන්ට් එකට දෙන්න පුළුවන් හොඳම reply එක. අනිවාර්යෙන් දෙනවා වගේම මම හිතන්නේ SL online growth එකක් ඉදියොත් ඔයාලා කවදාවත් වරදින්නේ නැහැ. එහෙම හිතනවා නම් පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මොකද ලොකු plan එකකුත් එක්ක 2023 යන්නේ. plan එක ළඟදීම ක්‍රියාත්මක වෙවි, ක්‍රියාත්මක වෙන්න පටන් ගනීවි. ඒ දෙත් එක ලැහැත්ති පිටින්ද. මේ අවුරුද්ද change වෙන්න ඕන ඔයාගේ life එක. තීරණය වාගතේ. කොච්චරක් මාසෙට earn කරනවද කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. කෝටි ගණක් වුණත් ඔයාට දවසෙන් හොයන්න පුළුවන් හැකියාවක් තියෙනවයි කියන දේ අමතක කරන්න එපා. මම හිතනවා වැඩ කරයි. අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්. ලොකුවට කතා කරන්නේ නැහැ. දවස් 8ක් ඇතුළත earn කරන්න ඕනේ නම් ඔයාට යන්න ඕන මාකට් ප්ලේස් එක තමයි cryptocurrency NFT. තීරණය වාගතේ.
සියලු දෙනාටම සුබ දවසක්.